නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. තෙරුවන් සරණයි ශ්‍රද්ධාවන්ත පින්වත්නි. කර්ම විභාගය දේශනා මාලාවේ 4 වෙනි දේශනාව තමයි අද අපිට තියෙන්නේ. කෘත්‍ය වශයෙන් කර්මය විභාග කරනකොට ජනක කර්මය, උපස්තම්භක කර්මය, උපපීඩක කර්මය සහ උපඝාතක කර්මය විදිහට සිව් වැදෑරුම් වෙනවා. අපි පසුගිය දේශනාවලදී ජනක කර්මය සහ උපස්තම්භක කර්මය ගැන කතා කළා. ජනක කර්මය කියලා කියන්නේ පටිසන්ධි විපාකත් ප්‍රවෘත්ති විපාකත් දෙකම ඉපදවීමට සමත් කුසල කුසල චිත්තයන්හි සංප්‍රයුක්ත චේතනාව. පටිසන්ධි විපාක වශයෙන් නාම ධර්මත් ඒ වගේම කටත්තා රූපත් කර්මජ රූපත් ලබා දෙනවා. පටිසන්ධි විපාක වශයෙන් ජනක කර්මය. ඒ වගේම ප්‍රවෘත්ති කාලය, ඒ කියන්නේ ජීවත් වෙන කාලයේදී ප්‍රවෘත්ති විපාක ඉපදීමටත් මේ උපදවා දීමත් මේ ජනක කර්මයෙන් කරනවා. පරිසන්ධි කාලයේ වගේම ප්‍රවෘත්ති කාලයේදී විපාක ලබා දීම කරන කුසල කුසල සිත්වල යෙදුන චේතනාව තමයි ජනක කර්මය. ඊළඟට අපි උපස්තම්භක කර්මය ගැනත් කතා කළා. උපස්තම්භක කර්මය කියන්නේ කුසල කුසල ජනක කර්මයට හෝ කුසල් හෝ අකුසල් වූ ජනක කර්මයට හෝ ඒ ජනක කර්මයෙන් නිපන් ස්කන්ධ సంతාණයට අනුබල දෙන ජනක කර්මයට හෝ ඒ කියන්නේ කර්මයට හෝ විපාකයට අනුබල දෙන කුසල කුසල කර්මයට හෝ කුසල කුසල විපාකයට අනුබල දෙන වෙනත් කුසල කුසල කුසල් හෝ අකුසල් වෙන ජවන චිත්තයක යෙදුන සංප්‍රයුක්ත වන චේතනාව තමයි උපස්තම්භක කර්මය කියන්නේ. කුසල් අකුසල් ජනක කර්මයට හෝ ඒ කුසල අකුසල් ජනක කර්මයෙන් නිපන් ස්කන්ධ సంతාණයට හෝ අනුබල දෙන වෙනත් කුසල අකුසල් වුණ ජවන චිත්තයක සංප්‍රයුක්ත වන චේතනාව උපස්තම්භක කර්මය. උපස්තම්භක කර්මයේදී කුසල උපස්තම්භක කර්මය කුසල ජනක කර්මයට තමයි රුකුල් දෙන්නේ. අකුසල උපස්තම්භක කර්මය අකුසල ජනක කර්මයට තමයි රුකුල් දෙන්නේ. ඒ වගේම කර්මයට වගේම විපාකයටත් ඒ විදිහටමයි රුකුල් දෙන්නේ. කුසල උපස්තම්භක කර්මය කුසල විපාකයට රුකුල් දෙනවා. අකුසල උපස්තම්භක කර්මය අකුසල විපාකයට රුකුල් දෙනවා. කර්මයටත් විපාකයටත් රුකුල් දීම කුසලයේ කුසලයට අකුසලයේ අකුසලයේ විදිහට තමයි මේ උපස්තම්භක කර්මයේදී ලැබෙන්නේ. මීට හාත්පසින් වෙනස් අපි අද කතා කරන උපපීඩක කර්මය. උපපීඩක කර්මයේදී කුසල අකුසල ජනක කර්මයට හරි ඒ ජනක කර්මයෙන් නිපන් ස්කන්ධ సంతාණයට හරි පීඩා කරන පෙළෙන වෙනත් කුසල අකුසල ජවන චිත්තයේ යෙදුණු චේතනාව තමයි උපපීඩක කර්මය වෙන්නේ. උපපීඩක කර්මයේදී උපපීඩක කුසල කර්මය උපපීඩක කුසල කර්මය ජනක අකුසලයේ තමයි පෙළන්නේ. ජනක අකුසල කර්මය තමයි පෙළන්නේ. මේක ප්‍රතිවිරුද්ධ විදිහට ක්‍රියාත්මක වෙන්නේ. උපපීඩක කර්මය. උපපීඩක කුසල කර්මය ජනක අකුසල කර්මයයි පෙළන්නේ. උපපීඩක අකුසල කර්මය ජනක කුසල කර්මයයි පෙළන්නේ. විපාකයටත් එහෙමයි. උපපීඩක අකුසල කර්මය ප්‍රවෘත්ති කාලයේදී කුසල විපාකයයි පෙළන්නේ. ඒ වගේම උපපීඩක කුසල කර්මය
ප්‍රවෘත්ති කාලයේදී අකුසල විපාකයයි පෙළන්නේ. කුසලයේ අකුසලයේ කුසලය පිළීමක් විදිහට තමයි උපපීඩක කර්මය ලැබෙන්නේ. දැන් උපස්තම්භක කර්මයේදී නම් කුසලයට උපස්තම්භණය කළේ අකුසලයට උපස්තම්භණය කළේ. කුසලයට අකුසලයට උපස්තම්භණය කළේ කර්මයටත් විපාකයටත් දෙකම උපස්තම්භණය රුකුල් දුන්නේ අකුසලයේ විදිහට. කුසල උපස්තම්භණය කුසල ජනක කර්මයට, අකුසල උපස්තම්භණය අකුසල ජනක කර්මයට. නමුත් මේ උපපීඩක කර්මය කුසල උපපීඩක කර්මය නම් අකුසල ජනක කර්මය පෙළන්නේ. අකුසල උපපීඩක කර්මය නම් කුසල ජනක කර්මය පෙළන්නේ. විපාකයේ ප්‍රවෘත්ති කාලයේදී විපාකයක් ඒ විදිහට කුසල උපපීඩකය අකුසල විපාකයේ පෙළෙනවා. අකුසල උපපීඩක කර්මයේ කුසල විපාකයේ පෙළෙනවා. මේ විදිහට උපස්තම්භක කර්මයට හාත්පසින් වෙනස් ආකාරයකට තමයි උපපීඩක කර්මය ක්‍රියාත්මක වෙන්නේ. එතකොට මේ උපස්තම්භක කර්මයේදී වගේම උපපීඩක කර්මයේදී ජනක කර්මයටත් ඒ කියන්නේ කර්මයටත් විපාකයටත් දෙකටම බලපෑම් කරනවා. අපි මුලින් බලමු කර්මයට බලපෑම් කරන ආකාරය ජනක කර්මයට. මුලින් අපි බලමු උපපීඩක අකුසල කර්මය. දැන් උපපීඩක අකුසල කර්මයක් මේ පීඩා කරන්නේ පෙළන්නේ ජනක කුසල කර්මය. අපි හිතමු කෙනෙක් සීලයක පිළිපදලා දානයක් දෙනවා, ලස්සනට දානයක් දෙනවා, කුසලයක් උපද්දවනවා. එතකොට මෙයාට මේ කුසලයෙන් නිම්මාන රතිය උපදින්න පුළුවන් ශක්තිය මේ කුසල් සිතේ තියෙනවා. නිම්මාන රති දිව්‍ය ලෝකයේ. නමුත් ඔහු පසුවට කරන අකුසල් වලින් ඒ අකුසල් කර්ම උපපීඩක කර්ම විදිහට ඉදිරිපත් වෙලා අර කර්මය අර කුසල කර්මය පෙළෙනවා. පෙළලා අපි හිතමු ඒ මුලින් කරපු කුසල කර්මය ඔහුට මරණාසන්න මොහොතේ ඉදිරිපත් වුණා කියලා. ඔහු උපදින්නට අදාළව තිබුණේ නිම්මාන රතියේ. නමුත් ඔහු උපදින්නේ පහළ දිව්‍ය ලෝකයක. චාතුම් මහරජකේ වගේ උපදිනවා. මොකද හේතුව අර අකුසල උපපීඩක කර්ම කුසල ජනක කර්මයට පීඩා කළ නිසා. ඒ වගේම කෙනෙක් පිනක් කරලා ඔහුට කුසල කර්මයක් කරනවා කාමාවචර කුසලයක්. ඔහුට ඒ කාමාවචර කුසලයෙන් අපි හිතමු මනුස්ස ලෝකේ දීර්ඝායුෂ්ක ජීවිතයක් ලබන්න ශක්තිය තියෙනවා ඒ කුසල කර්මයේ. දීර්ඝායුෂ ලබන්න ශක්තිය තියෙනවා. නමුත් ඔහු පසු කාලයේ ඒ කුසල කර්මය කරලා පසු කාලයේදී සත්ව ඝාතනයේ යෙදෙනවා. ඒතර මේ සත්ව ඝාතනයේ දුන මේ දැන් ඔහුට ඉදිරිපත් වෙන්නේ මරණාසන්න මොහොතේ අපි හිතමු ඔහුට ඉදිරිපත් උනේ අර කුසල කර්මය. සත්ව ඝාතනය කළාට ඉදිරිපත් උනේ අර දානයක් දීම වශයෙන් කරපු කුසල කර්මය. ඒතර කුසල කර්මය ඉදිරිපත් වෙලා ඔහු මනුස්ස ලෝකේ උපදිනවා. නමුත් ඔහු අර ප්‍රාණඝාතයේදීලා කරගත්ත අකුසල කර්ම උපපීඩක කර්ම විදිහට අර කුසල ජනක කර්මයේ පෙළලා ඔහු මනුස්ස ලෝකයේ අල්පායුෂ සමහරට මව් කුසේදීම මරණයටපත් වෙන. මව් කුසෙන් බිහි වෙන විට මරණයටපත් වෙන. මව් කුසෙන් බිහි වෙලා මාසෙන් දෙකකින් අවුරුද්දෙන් දෙකකින් මරණයටපත් වෙන තත්ත්වයට අඩු ආයුෂක් ලබනවා. දීර්ඝායස තියෙන කර්මයක් තමයි කරේ කර්ම කරන වෙලාවේ. ඒ දානමය චේතනාවට ශක්තිය තිබුණා මනුස්ස ලෝකයේ දීර්ඝායස ආත්මාවයක් ලබා දෙන්න. නමුත් පසුවට කරන ලද ප්‍රාණඝාත අකුසලයන්ගෙන් උපපීඩක කර්ම විදිහට අර ජනක කුසල කර්මෙ පෙළලා ඔහු මනුස්ස ලෝකයේ අල්පායුෂ පුද්ගලෙක් කළා. ඊළඟට අපි හිතමු කෙනෙක් කර්මයක් කරනවා දානමය කර්මයක්ම ගමු. සීලයක පිළිපදලා දානමය කර්ම පුණ්‍ය ක්‍රියාවක් කරනවා. ඒ කර්මයෙන් ඔහුට මේ මනුස්ස ලෝකේ නිරෝගී පුද්ගලෙක් වෙලා ඉපදෙන්න ශක්තිය තියෙනවා කියලා අපි ගමු. ඒ කර්මයම තමයි මොහුට මරණාසන්න මොහොතේ ඉදිරිපත් වෙන්නේ. එතකොට නමුත් මොහු
පසු කාලයේදී ඒ ජීවිතේ සත්තුන්ට හිංසා කරලා තියෙනවා. ඒ හිංසා කරපු අකුසල කර්ම මේ උපපීඩක කර්ම විදිහට අර ජනක කුසල කර්මයට පීඩා කරලා ඔහු මනුස්ස රෝගේ උපද්දවන්නේ රෝගාබාධ බහුල පුද්ගලයෙක් විදිහට. ඔහු කර්මය කරන වෙලාවේ නම් ඒ කුසල කර්මය කරන වෙලාවේ නිරෝගී පුද්ගලයෙක් විදිහට උපද්දවන්න ශක්තිය තිබුණා. නමුත් අර පසුවට කරන ලද අකුසලයන් සත්ත්ව හිංසාව වශයෙන් කරන ලද අකුසලයන් උපපීඩක කර්මයේ විදිහට අර ජනක කර්මයට ජනක කුසල කර්මයට බලපෑම් කරලා රෝගාබාධ බහුල කෙනෙක් බවට පත් කරනවා. ඊළඟට කෙනෙක් කාමවචර කුසලයක් කරනවා. ඒ කුසලයෙන් මනුස්ස ලෝකේ ප්‍රියමනාප කියන්නේ ලස්සන කෙනෙක් වෙලා උපදින්න ශක්තිය තියෙනවා. ඔහු පසු කාලයේදී මේ ක්‍රෝධ බහුල කෙනෙක් ක්‍රෝධ බහුල වශයෙන් දේශ මූල සිත් උපද්දවනවා. අකුසල සිත්. ක්‍රෝධේ බහුලව වාසය කරනවා. එතකොට ඒ කර්ම ඒ අකුසල කර්ම අර මුලින් කරලද කුසල ජනක කර්මයට උපපීඩක වශයෙන් බලපෑම් කරලා ඔහු ලස්සන වෙන්න ඉපදෙන්න තිබ්බ ශක්තිය නැති කරලා විරූපී පුද්ගලෙක් කරනවා. තව අවස්ථාවක් අපි ගත්තොත් කෙනෙක් කුසල කර්මයක් කරනවා කාමවචර කුසල කර්මයක් මහේශාක්‍ය කෙනෙක් වෙන්න පුළුවන් උට. ඔහු පසුවට පුද්ගලයන්ට ඉරිසියා කරනවා. ඒ ඉරිසියා කිරීම වශයෙන් ලැබුණු අකුසල් ජවන් උපපීඩක කර්මයේ විදිහට අර ජනක කර්මෙට ඉදිරිපත් වෙලා ඔහු ඊළඟ ජීවිතේ මහේශාක්‍ය කෙනෙක් නෙමෙයි අල්පේශාක්‍ය කෙනෙක් විදිහට උපද්දවනවා. කෙනෙක් අපි තව ගමු කෙනෙක් කුසල කර්මයක් කරනවා ඊළඟ ජීවිතේ මෙයාට මේක තමයි ඉදිරිපත් වෙන්නේ මරණාසන්න මොහොතේ ඊළඟ ජීවිතේ උසස් කුලයක උපදින්න අවස්ථාවක් තියෙනවා. ඒ කර්මයෙන් ශක්තිය තියෙනවා. නමුත් ඔහු ඒ ජීවිතේ පසුවට මේ ගෞරව කළ යුතු උතුමන්ට ගෞරව නොකිරීමෙන් අවමන් කිරීමෙන් ආදී අකුසල් කරනවා. ඒ අකුසලයන් උපපීඩක කර්ම විදිහට අර ජනක කර්මයට බලපෑම් කරලා පෙළලා ඔහු හීන කුලයක කෙනෙක් බවට පත් හීන කුලයක උපතක් ලබා දෙනවා. කෙනෙක් හොඳට තව එකක් ගමු උදාහරණ කෙනෙක් සීලයක පිහිටලා සකසලා හොඳින් දානයක් දෙනවා. ඒ දානමය චේතනාවෙන් ඔහුට පුළුවන් ඊළඟ ජීවිතේ මනුස්ස ලෝකේ පෝසත් කෙනෙක්ව උපද්දවන්න. පෝසත් පවුලක උපද්දවන්න. නමුත් ඔහු පසුව දානය දන් දෙන්නේ නැහැ. දන් දෙන අයටත් දොස් කියනවා. දානයට දන් දෙන අයත් වළක්වනවා දානින් ආදී අකුසල කර්මයන් කරනවා. නමුත් ඔහුට අපි හිතමු ඉදිරිපත් උනේ අර ඔහු දානේ දුන්න වෙලාවේ ඒ කර්මය. එහෙමනම් ඔහු මනුස්ස ලෝකේ උපදිනවා. හැබැයි දුප්පත් කෙනෙක් කියලා උපදිනවා. මොකද ඔහුගේ අර ජනක කර්මයට අකුසල උපපීඩක කර්මයෙන් මේ පීඩා කළා. ඒ වගේ යම් කර්මයකින් ප්‍රඥාවන්ත කෙනෙක් වෙලා උපදින්න අවස්ථාව තියෙද්දි පසුවට කරන ලද අකුසලයන් උපපීඩක කර්ම විදිහට ඉදිරිපත් වෙලා දුෂ්ප්‍රාඥ කෙනෙක් වෙන්න පුළුවන්. මේ විදිහට අකුසල උපපීඩකය ජනක කුසල කර්මයට බලපෑම් කරනවා. ඒ වගේම තමයි ජනක අකුසල කර්මයට කුසල කර්ම උපපීඩක කර්ම විදිහට මේ පෙළනවා. ජනක අකුසල කර්මය. දැන් කෙනෙක් බරපතල ගණයේ අකුසලයක් කරනවා නිරේ මහා නිරේ උපදින්න තරම්. නමුත් ඔහු පසුවට කුසල් කරනවා. ඒ කුසල් අර ජනක අකුසල කර්මයට බලපෑම් කරලා ඔහු මහ නිරේක උපද්දවන්නේ නැතුව සුපත් නිරේක උපද්දවනවා. දැන් අපි හොඳම උදාහරණයක් අජාසත් රජතුමා. අජාසත් රජතුමා බරපතල අකුසලයක් නේ කරගත්තේ ආනන්තරීය පාප කර්මයක් කරගත්තේ. එතකොට ඒක තමයි ඔහුට ජනක කර්මයේ විදිහට ඉදිරිපත් උනේ. පීතෘඝාතක ආනන්තරීය පාප කර්මය. එතකොට මහ නිරේනේ උපදින්න තියෙන්නේ. නමුත් අජාසත් රජතුමා පසුවට මහා පින්කම් කළා. ඒ අතරට එතුමා ප්‍රථම ධර්ම සංගායනාව පවත්වලා ධර්ම සංගායනාව පැවැත්වීමට අනුග්‍රහය දක්වලා මහත් පුණ්‍යස්කන්ධයක් රැස් කරගත්තා. ඉතින් ඒ කර්මයන් ඉදිරිපත් වෙලා
කුසල උපපීඩක කර්ම විදිහට ඉදිරිපත් වෙලා අර ප්‍රබල අකුසලයේ දුර්වල කළා. ප්‍රබල අකුසල ජනක කර්මය දුර්වල කරලා එතුමා මහනිරේ පැද්දුවේ නෑ. අවුරුදු 60,000ක් ආයුෂ තියෙන ඉතා අල්ප ආයුෂයක් ඒක. මහනිරේ ආයුෂ අතර එතුමාට අන්තර කල්පයක් විතර මහනිරේ පැසෙන්න තිබුණු කාලය අවුරුදු 60,000කට වගේ චූටි කාලයකට අඩු වුණා. ඒ අඩු වුණේ ඔහුගේ අර පසුවට කරන ලද කුසලයක් උපපීඩක කර්ම විදියට උපපීඩක කුසල කර්ම විදියට අර අකුසල ජනක කර්මයට බලපෑම් කරලා. ඉතින් ඒ වගේම තමයි ඔය ජනක කර්මයට වගේම ජනක කර්මයෙන් නිපන් ස්කන්ධ సంతාණයට ප්‍රවෘත්ති කාලයේදී උපපීඩක කර්මය බලපෑම පිළීම කරනවා. දැන් එහෙම මේ දැන් කෙනෙක් ඉපදිලා ජීවත් වෙලා ඉන්න කාලයේදී දැන් මනුස්ස ලෝකේ අපි හිතමු කෙනෙක් ඉපදිලා ඉන්නවා කියලා. මනුස්ස ලෝකේ කියන්නේ සුගතියක්. එතකොට සුගතිය කියන්නේ සැප විපාක බහුල ලෝකයක්නේ. එතකොට මේ සැප විපාක ඔහුගේ ජනක කර්මයෙන් සුගතියේ ඉපදිලා මනුස්ස ලෝකේ ඉපදිලා ඔහුට සැප විපාක ලැබෙන අවස්ථා අඩු කරනවා. ඒ අවස්ථා දුර්වල කරනවා. ඔහු පෙර කරන ලද අකුසල උපපීඩක කර්ම ඉදිරිපත් කළා වෙලා ප්‍රවෘත්ති කාලයේදී. ඒ වගේම තමයි කුසල උපපීඩක කර්ම ඉදිරිපත් වෙලා දැන් තිරිසන් ලෝකයේ ඉපදිලා ඉන්න කෙනෙක් අකුසල කර්මයක විපාකයක් විදිහට තිරිසන් ලෝකයේ අපි හිතමු අස්වෙක් වෙලා ඉපදිලා ඉන්නවා. එහෙම නැත්නම් ඇතෙක් වෙලා ඉපදිලා ඉන්නවා. එතකොට ඔහුට බොහෝ දුක් විඳින්න සිද්ධ වෙනවා. නමුත් ඔහු අර පෙර කරන ලද කුසල කර්මයක් උපපීඩක කර්ම ලෙස කුසල කර්මයන් අර අකුසල කර්මයට අකුසල විපාකයට බලපෑම් කිරීම මත ඔහුට රජතුමාගේ හස්තියාවෙන්න රජතුමාගේ අශ්වයාවෙන්න අවස්ථාව ලැබෙනවා. එතකොට රජ්ජුරුවන්ගේ මංගල හස්තියා වෙලා තා වෙලා හස්තියා වෙලා අශ්වයා වෙලා මේ ඔවුන්ට වාසය කරන්න ලැබීමෙන් බොහෝ සැප විපාක සැප පහසුකම් ලැබෙනවා. ඔහුගේ අර අකුසල කර්මයට ඒ අකුසල විපාකයට මේ කුසල උපපීඩක කර්මයකින් පීඩා කරලා අර දුක අඩු කළා. දුක් විඳින ප්‍රමාණය අඩු කළා. ඉතින් මේ ඒ වගේම තමයි දැන් යම් කෙනෙක් මේක උපස්තම්භක කර්මයේදී තියෙනවා යම් කෙනෙකුට උපස්තම්භක කුසල කර්මයක් ඉදිරිපත් වෙනකොට ඔහු වටා ඉන්න අයටත් ඒන් යහපත සැලසෙනවා. දැන් අප මහ බෝසතාණන් වහන්සේ මහමායා දේවියගේ මව්කුස පිළිසිඳ ගත්තට පස්සේ මහමායා දේවියට මහත් සැප විපාක ලැබුණා. මහත් වූ සැප විපාක පහසුකම් ලැබෙන්න යෙදුණා. ඒකට හේතු වුණේ අර බෝසතාණන් වහන්සේ එතුමියගේ මව්කුස පිළිසිඳ ගැනීම බෝසතාණන් වහන්සේට ඉදිරිපත් වෙන උපස්තම්භක කුසල කර්මයන්ගේ විපාක මව්තුමියටත් පිහිටියා. ඒ වගේ තමයි අකුසලයක්. දැන් උපපීඩකයක්. දැන් ලෝසක කුමාරයා මව්කුසට ආවට පස්සේ ඒ ලෝසක කුමාරයාගේ මව්තුමිය හිඟමනේ යන කාන්තාවක් එතුමියට හිඟමන් යද්දී මේවත් කිසි දෙයක් ලැබුණේ නැහැ ලෝසක දරුවා මව්කුසට ආවට පස්සේ. එතකොට අර ඒ ලෝසක දරුවාට උපපීඩක අකුසල කර්ම විදිහට අර කර්ම ඉදිරිපත් වෙද්දී ඔහුව ආශ්‍රය කරන ඔහු අසුරු නිසුරු කරන ඔහු වටා ඉන්න අයටත් ඒ අකුසලයේ බලපෑම සිද්ධ වෙනවා. කුසලයේ වගේම ඒක උපස්තම්භක කර්මයේ වගේම උපපීඩක කර්මයේදීත් ඒ විදිහට යෙදෙනවා. එතකොට අපි කතා කළේ අද උපපීඩක කර්මය. මේ උපපීඩක කර්මයේදී ජනක කර්මයටත් ඒ කියන්නේ කර්මයටත් විපාකයටත් දෙකටම මේ උපපීඩක කර්මයේ බලපෑම තියෙනවා. කර්මයට බලපෑම් කරනකොට වගේම විපාකයට බලපෑම් කරනකොට කුසලයට තමයි උපපීඩනය කරන්නේ. කුසලය
අකුසලයට තමයි උපපීඩනය කරන්නේ. ප්‍රතිවිරුද්ධ ආකාරයෙන් තමයි මේ උපපීඩක කර්මය ක්‍රියාත්මක වෙන්නේ. ඒතර අපි ජනක කර්මය කතා කළා, උපස්තම්භක කර්මය කතා කළා, උපපීඩක කර්මය කතා කළා. තව අපිට තියෙනවා උපඝාතක කර්මය කතා කරන්න කෘත්‍ය වශයෙන් කර්ම විභාගයේදී. අපි ලබන දේශනාවේදී උපඝාතක කර්මය ගැන කතා කරමු. සම්මා සම්බුදු සරණයි.